ආයුබෝවන් ඔයාලට. ඔන්න අද මම ඔයාලට ගෙනාවේ හරිම ලේසියට චොක්ලට් රෝල් එකක් හදන විදිය. මම අද මේක හදන්නේ බිස්කට් වලින්. මාරි බිස්කට් තමයි මම අද ගන්නෙ. ඉතින් පුංචි වෙලාවකදී රසම රස අතුරුපසක් ඔයාලට හදාගන්න පුළුවන්. මේක ඇත්තටම ඩබල් චොක්ලට් රෝල් එකක්. වටේටත් අපි චොක්ලට් දවටලා තියෙනවා. වටේ චොක්ලට් දවටුම නැතුව වුණත් ඔයාලට හදාගන්න පුළුවන්. ඉතින් අපි දැන් බලමු කොහොමද හදාන්නේ, මොනවද අපිට ඕන කරන්න කියලා. ඕන කරන දේවල් වල ලිස්ට් එක පුරුදු විදියටම ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ තියෙනවා. මම දැන් මුලින්ම කරන්නේ මෙන්න මේ වගේ භාජනයක් අරගෙන තද උණු වතුර ටිකක් දානවා. දැන් රස්නේට ඔරොත්තු දෙන භාජනයක් උඩින් තියලා ඒකට මම එකතු කරනවා චොක්ලට් ග්‍රෑම් 150ක්. කැමති චොක්ලට් එකක් ගන්න පුළුවන්. ඩාර්ක් චොක්ලට්, මිල්ක් චොක්ලට්, කුකින් චොක්ලට්, සාමාන්‍යයෙන් අපි කන චොක්ලට්. චොක්ලට් ටික චුට්ටක් මෙලෙක් වෙන්න අපි පැත්තකින් තියමු. මම දැන් මේ භාජනයට දාලා තියෙනවා මාරි බිස්කට් ග්‍රෑම් 150ක්. ඒ ටික මෙන්න මේ වගේ පොඩි පොඩි කෑලි වලට කඩා ගන්න. මෙන්න මේ වගේ පුළුවන් තරම් පොඩි කෑලි වලට කඩා ගන්න. ඔන්න දැන් අපේ බිස්කට් ටික හරි. මම දැන් එක පැත්තකින් තියලා චොක්ලට් ටිකටම එකතු කරනවා බටර් ග්‍රෑම් 65ක්. බටර් වෙනුවට ඔයාලට මාගරින් ගන්නත් පුළුවන්. මම දැන් ඒකටම එකතු කරනවා කිරිපිටි කෝප්ප කාලක්. මේ වෙනුවට ඔයාලට ෆ්‍රෙෂ් මිල්ක් ගන්නත් පුළුවන්. දැන් අපිට පුළුවන් මේ වතුරේ තියෙන රස්නෙන් මේ ටික හොඳට දිය කරගන්න. ඔන්න දැන් නම් හොඳටම දිය වෙලා තියෙනවා. මම දැන් මේ මිශ්‍රණය පැත්තකින් තියලා තව පුංචි බෝල් එකකට දානවා චොක්ලට් ග්‍රෑම් 100ක්. ඒ ටිකත් මෙලෙක් වෙන්න අපි දැන් පැත්තකින් තියමු. මම දැන් බිස්කට් ටිකට අපි හදාගත්ත මිශ්‍රණය එකතු කරනවා. ඊළඟට අපිට පුළුවන් මෙන්න මේ වගේ හොඳට පොඩි කර කර කවලම් කරන්න. මෙන්න මේ වගේ පේස්ට් එකක් වගේ එන්න ඕන. මම දැන් මේ වගේ ලොකු පාච්මන්ට් කොලයක් ගන්නවා. මේ වෙනුවට ඔයාලට තෙල් කොලයක්, ෆොයිල් කොලයක්, පොලිතින් කොලයක් උනත් ගන්න පුළුවන්. දැන් අපේ මිශ්‍රණය මෙන්න මේ වගේ දාලා අපිට පුළුවන් ලස්සනට රෝල් කරගන්න. දෙපැත්තෙන් මෙන්න මේ වගේ තද කරන්න. එතකොට ලස්සනට රෝල් එකේ හැඩය එනවා. දැන් අපිට පුළුවන් මේක ෆ්‍රිජ් එකේ විනාඩි 10ක් 15ක් තියලා ගන්න. ඒ අතරදී මම චොක්ලට් ටික දිය කර ගන්නවා.
ඔන්න දැන් අපේ චොක්ලට් ටික හොඳටම දිය වෙලා තියෙන්නේ. මම දැන් මේ වගේ පාච්මන්ට් කොලේ අයින් කරනවා. දැන් අපිට පුළුවන් කලින් හදාගත්ත චොක්ලට් ටික මේ වගේ තවරන්න. දැන් ආයෙත් විනාඩියකට වගේ ශීතකරණයට දාලා ඉක්මනටම ගන්න. මම දැන් මේ වගේ දෙපැත්ත අයින් කරනවා. ඊට පස්සේ මේ වගේ ලස්සනට කෑලි කපා ගන්න පුළුවන්. මේ බලන්න හරිම ලස්සනට තියෙනවා. ගොඩාක්ම ලස්සන රිච් අතුරුපසක් පුංචි වෙලාවකදී ලේසියටම ඔයාලට හදන්න පුළුවන්. ඕනම උත්සව අවස්ථාවකට ගැලපෙනවා. මේ අතුරුපස ඔයාලට කැමති බිස්කට් වර්ගයකින් හදන්න පුළුවන්. චොක්ලට් උඩ දවටුම නැතුව උනත් හදන්න පුළුවන්. ඉතින් හරිම ලේසි, හරිම ඉක්මන්. පුංචි දරුවෝ ඉන්නව නම් එයාලත් ගොඩක් කැමති වේවි. ඉතින් ඔයාලත් හදලා බලන්න. මේ ගැන ගැටළු යෝජනා තියෙනවා නම් පහලින් කමෙන්ට් එකක් දාන්න. අපි ආයෙත් මේ වගේම රසබර වීඩියෝ එකකින් හමු වෙමු. එතකන් ඔයාලට සුබ දවසක්. ස්තුතියි.